दिदास नवय एलवेल पणस दिवणिगान निश्चल वाते तुला वी आंत प्रवेगेन पाट वटन तेल बिंदुआ हदिसी पिपिरी सर्व सम तेल बिंदु इन संख्या वा खदनवा तेल बिंदुआ एनवा पहालटे न आंत प्रवेगे वी ए बिंदु एक पाटम हदिसी पिपिरला एक समान तेल बिंदु इन गणना खदनवा ईट पास ए तेल बिंदु आंत प्रयोग पहाटेन पटांगनो ए अलग आंत प्रयोग तेल बिंदु आंत प्रयोग पहाटेन पटांगनो अब प्रश्न तमाय ए तेल बिंदु वाले आंत प्रयोग को हाने बी टी हाने पुता दें हितान नगो कुहमदो वा संबंध कराने के ला तिविच्च तेल बिंदु तमाय तेल बिंदु गोड़ा पार पत्तुने हरद ए वागे में तेल बिंदु क्या ने गोल गण गोल अरे ने මේ ඝනගෝල පල්ලෙහාට එනවා නේ පල්ලෙහාට ගමන් කරන මේ ඝනගෝල වාතය තුලින් දුස්රාවි මාධ්‍යයක් ඇතුලේ පහළට එනවා එන ආන්ත ප්‍රයෝග ගැන කතා කරන්නේ ඝනගෝල එහෙනම් මොකද්ද සමීකරණය VT සමානයි 2 R වර්ග G සිග්මර රෝබෙදීම 9යි ඊටා හරිද පුතේ එතකොට දැන් හිතන්න අවස්ථා දෙකේදී මොනවාද මේගොල්ලන්ගේ වෙනස් වුනේ මොනවාද එකම තියෙන්නේ තෙල් බිඳු වල ඝනත්වය එකමයි ඒක වෙනස් වෙන්නේ රෝ කියන්නේ වාතයේ ඝනත්වය වෙනස් වෙන්නේ පුතා දුස්රාවිතා සංගුණකේ වාතය වෙනස් වෙන්නේ 9 2 වෙනස් වෙන්නේ ගුරුත්වත්වය වෙනස් වෙන්නේ මොකද්ද අරය ඇයි බිඳු බාට වෙන අරය වෙනස් වෙනවනේ එහෙනම් දැන් අපිට सिद्ध වෙනවා අලුත් එකගේ ආන්ත ප්‍රවේග ගන්න උගේ අරය මුගේ අරයත් එක්ක කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා හිතන්න. හරි. මෙයාගේ අරය කැපිටල් R නම් මේකේගේ අරය සිම්පල් R නම් බිඳුවෙන් සංඛ්‍යාවකට බෙදিলা නම් මේ අරය n ගෙන් බෙදුවම එනවා මේ අරය කියලා ගත්තොත් වැරදි. එහෙම වෙන්නේ නැහැ. අරයද බෙදෙන්නේ නෑ බල අර තඩි තෙල් බිඳුව තිබිච්ච පරිමාව තමයි පොඩි තෙල් බිඳුවට බෙදෙන්නේ එහෙනම් තඩි තෙල් බිඳුවේ පරිමාව 3න් 4යි 5 R ගණය ඒක සමාන වෙනෝ පොඩි තෙල් බිඳුවක පරිමාව 3න් 4යි 5 සිම්පල් R ගණය වරක් n තේරුණාද පොඩි බිඳුවක පරිමාව ගුණ කිරීම n සමානයි තඩි බිඳුවේ පරිමාව පැහැදිලිද පුතා තුනෙන් හතරයි 5 තුනෙන් හතරයි 5 කැපි කැපි යයි ඒ අනුව කැපිටල් R ධනය සමානයි n සිම්පල් R ධනය n ගෙන් බෙදන්න R ධනය බෙදීම n සමානයි සිම්පල් R ධනය දෙකේම ඝනමූලය ගන්න R බෙදීම n ගේ තුනෙන් එක් වෙනි බලය ඝනමූලය ගන්නකොට මේක තුනෙන් එක් වෙනි බලය සමානයි සිම්පල් R දැන් හරි මෙයාගේ ආන්ත ප්‍රයෝගයේ v සමානුපාතිකයි එයාගේ අරයේ වර්ගය මේක එක මෙයාගේ ආන්ත ප්‍රයෝගයේ vt සමානුපාතිකයි එයාගේ අරයේ වර්ගය එක දෙක ඒ බෙදන්න එහෙනම් බෙදන්න කලින් මේකට ආදේශ කරමු vt සමානුපාතිකයි सिंपल आर क्या ने कैपिटल आर बेदी में एन वाले तुने ने किन्हीं बाले ये तो बेदी एक वर्ग है ने बता दी में अरे वर्ग है आर वर्ग बेदी में तुने ने के वर्ग है तुने ने देखा है देंगे तीन ऊपर पेन है थी मितने और ना मेहम करन मैं आर वर्ग तीन तें तो मैं वी के नहीं लगा इधर मेरे का सामान लगना क्यों एक මේ r වර්ග තියෙන තැනට v අකුර ගෙනහිලා දා. එතන vt සමානයි v බෙදීම n වල 3න් 2 නි බලය. ඕක තමයි ආන්ත ප්‍රයෝගය. පොඩි බිඳුවක්. හරිද? 2